ආයිබෝවන් අපි අද රස නිවසින් කිරිකොස් මාළුවක් හදන්න යන්නේ. මුලින් බලමු මොනවද ඕනේ කියලා. මේ හොඳින් පැසුණු රොස් මැදුළු 15ක් 20 ප්‍රමාණයක් තීරු වශයෙන් ලියා ගන්න. ඉන්පසු දියටිරි කෝප්පයක් පමණ කිරිකොස් මාළුව තැම්බීමට අවශ්‍ය. ඔයාලට මේ සඳහා වතුර හරි පාවිච්චි කරන්න පුළුවන්. මිටි කිරි දෙවන කිරි කෝප්ප 4ට ප්‍රමාණය. මිරිස් කුඩු තේ හැඳි භාගයක්, ග්‍රාම් මිරිස් ඇට 10ට 15 ප්‍රමාණය, රහ කුඩු තේ හැඳි එකමාරක්, ලුණු අවශ්‍ය ප්‍රමාණ, උළුහල් ස්වල්පයක්, 3-5 කුඩු මේස හැඳි එකමාරක් පමණ. රාම්පට අරපිංචා, ලුණු රතු ලුණු ගෙඩි 3-4 ප්‍රමාණය, අවමිරිස් තරල් 2ක්, සුදු ලුණු බිට් 3ක් පමණ. අපි දැන් කිරිකොස් මාළුව හදන්නේ. මුලින්ම කොස් මදුළු ටික මෙන්න භාජනයට දමා ගන්න. ඉන්පසු රහ කුඩු, ලුණු, උළුහල් 3-5 කුඩු. අපි මිරිස් කුඩු තේ හැඳි භාගය දාන්නේ. කිරිකොස් නිසා වැඩි මිරිස් දාන්නේ. අපි ගම් මිරිස් ඇට ස්වල්පයකුත් මේ විදිහට එකතු කරන්නේ මිරිස් අඩුවෙන් යොදන නිසා. කිරිකොස් මාළුවට මිරිස් දානකොට ප්‍රමාණය අඩුවෙන් දාන්නේ. ගම් මිරිස් ඇටත් අපි එකතු කරලා තින්නේ මිරිස් අඩුවෙන් පාවිච්චි කරපු නිසා. දැන් මේටම කරපිංචා, සුදු ලුණු, අමු මිරිස්, රතු ලුණු ඒ සියල්ලත් එකතු කරගන්න. කොස් මදුළු වල හොඳින් තැවෙන අයුරින් මේ විදිහට මිශ්‍ර කරන්න. දැන් අපි මෙසේ තුන පහ ඔක්කොම මිශ්‍ර කරලා පසු අපි දියටිරි කෝප්පයක් එකතු කරනවා. මුලින්ම කොස් ටික අවශ්‍ය ප්‍රමාණයට තම්බා ගන්න ඕන නිසා ඔයගොල්ලන්ට මේකට වතුර උනත් පාවිච්චි කරන්න පුළුවන්. කිරිකොස් මාළුව තැම්බෙනකන් වතුරෙන් හෝ දියටිරෙන් අපි දැන් මෙය ලිප තියා ගනිමු. දැන් බාඩට තැම්බුණු කිරිකොස් මාළුව අපි ඔයාලා පාවිච්චි කර දියටිරි හෝ වතුර සිඳෙන තුරු මෙහෙම පෙරලලා තව දුරටත් ඒ වතුරට හිඳෙන තුරු තව දුරටත් මාළුව වසා තබන්න. හොඳින් පෙරලන්න. ඊට පසු දිය සිඳෙන තුරු නැවතත් වසා තබන්න. දැන් කොස් ටික හොඳින් තැම්බිලා තියෙන්නේ. දිය රතියක් සිඳිලා අපි මේ වෙලාවේදී ඉතුරු කිරි මේකට එකතු කරගනිමු.
පේනවා ඇති. හොඳින් කොස්ටිට හොඳින් තැම්බිලා තියෙන්නේ. අපි දැන් මේ වෙලාවේ කිරියට තුරලා නැවත මේ කිරියට හොඳින් උතුරවා ගන්න ඕනේ. ඔයාලට පේනවා ඇති කිරිකොස් මාළුව හොඳින් නටනවා. දැන් අපි මේ වෙලාවේදී ලුණු ඇතිද කියලා බලලා ලුණු ප්‍රමාණය මදි නම් මේ වෙලාවේදී ලුණු එකතු කරගන්න පුළුවන්. මදි නිසා නැවත ලුණු පොඩ්ඩක් කරගන්න. ලිප බහනවා. දැන් අපි මෙහි රසයත් සුවඳත් තවත් වැඩි කරගන්න ලිප නිවලා මේ විදිහට බෙදපු 3 පහරුඩු ටිකක් උඩින් ඉස්සරන්න ඕන. ඉතින් තව දුරටත් කිරිකොස් මාළුවේ රසයත් සුවඳත් වැඩි කරගන්න පුළුවන්. මේ තියෙන්නේ අද අපි රස නිවසින් හැදුව කිරිකොස් මාළුව. මේ රසවත් ගුණවත් කෑමක්. ඔබලත් කිරිකොස් මාළුව හදලා රස විඳින්න.